Man. Mod එකක්. ඉන්න මට විස්තර නෙමෙයි යකෝ, ආමනේ තියෙන්නේ ලැග් වෙනවා මචං. මේ ටික කොහොම තමයි හරිද? මේ කවුද? හරිද? මේ ඉස්සෙන් තමයි දෙන්නෙක් වැඩි වෙලා තිබ්බා. හරිද? දෙන්නම එකයි හරිද? වැඩක් නෑනේ. මේ ඉන්න හද ස්පයිඩර් වල සෙට් එකක් හරිද? හරි. පොඩ්ඩක් ඔයාලට මේක පැහැදිලිව පෙන්වන්න. අම්මට ස්පයිඩර්මෑන් එක නැතුවත් හිටියා හරිද? මේ ඉන්න වෙනම හරිද? මේ ඉන්න වෙනම. මෙයා ස්පයිඩර්මෑන්ට වෙනම ගමු කිව්වම හරිද? ඒක වැඩක් නෑ හරිද? ගමන් නම් තියෙනවා වැඩක් නෑ හරිද? දැන් පොඩ්ඩක් අපි මේ අමිත් රාමදීලා බොස්ලා නැතුව වැඩක් නෑනේ හරිද? මේක ඉන්නවා හරිද? බොස්ලා කීප දෙනෙකුත් හිටියා මට මතක විදිහට. මේ ඉන්නේ මචං. බොස්ලා සෙට් එකම ඉන්නවා. මං පොඩ්ඩක් පෙන්නගෙන යන්න. අය මෙතන මේ ඔක්කොම පෙන්නන්න ගියොත් එහෙම අපි මේ බොස්ලා දන්නේ බොස්ලා නැතුව මේ මොකුන්ද බං මේ? අර බොස්ලා හිටියනේ බං. ආ මේ ඉන්නේ එක බොස් කෙනෙක්. සිම්බියෝට් හරිද? මේ මගේ ඇඳුම් ටිකට මොනවත් කියන්නේ නෑ. ඔය ඉතින් සිම්බියෝට් මචං හරිද? කින්ග්පින් අම්මට යකෝ. ඔන්න යකෝ බලපන් වාඩිනා. ඒ අරුන් අර මොන ඒ ඒ ඒ ඒ ඒ ඒ ඒ ඒ යකෝ මගේ ඇඳුම් ටික ආන් ඉතින් රෙද්දක් කරනවානේ. ඒ යකෝ බලපන් යකෝ වලිගේ ඔය ඇඳුම් ටිකත් ලෙස් කමන්නේ. ඒ ඒ ඒ ඒ ඒ ඉඳපන් යකෝ මාත් එනවා වලියට. ඉඳපන් යකෝ ආන් අයියෝ රෙද්දක් වෙලා. මේ පළවෙනි බිත්තරෙන් ස්පෝන් කරන්නේ. හරිද ගමු. අයියෝ මේ ගොඩ රෙද්දක්ද යකෝ මේ? හරිද? මේක කොහොමද බං ගන්නේ? ඇයි මේක කොහොමද බං ගන්නේ? ඔන්න ඕක තමයි තියෙන ප්‍රශ්නේ. ආ මෙන්න මෙහෙම කඩලා ගමු. හරි ඒ. ආ ඉතින් රෙද්දක් වුණානේ. මේ සිඟිති පැටව් දෙන්නට ආ මෙන්න විනාශ කරා යකෝ මෙතන ඔක්කොම ඇඳුම් ටික. දෙන්නට කෝල් කරන්න. ආ යන්න අර හෙට. ඔව්. ඔන්න ඔහෙට වෙලා බලන්න තව ටිකක් අර බොබ්බයා. තෝ හින්දා තමයි මේ ඔක්කොම උනේ. තෝ නෙමෙයි මං තෝ ස්පෝන් කරපු හින්දා. පලයන් පලයන්. ඉඳපන් ඔතෙන්ට වෙලා. හරිද අපි මෙතෙන්ට වෙලා ඔයාලා ස්පයිඩර්මෑන් ගේ ඇඳුම් ටික දැක්කා. හරි ඉතින්. හරිද? මෙතන සිම්බියෝට් කින්ග්පින් මේ MJ හරිද? ඊ මේ මොකුන්ද බං මේ? මේ මොකෙද්ද ඊට පස්සේ? මේ මොකෙද්ද බං? වලියක්. හරිද? මේ මොකෙද්ද? කේ කල්. එන වැඩ්ඩෙක් වගේ පේනවා, ඒ වුණාට වැඩ්ඩෙක් නෙමෙයි. හරිද? මේ මොකෙද්ද? ආ මේක නම් ටිකක් භයානකයි. හරිද? මං දන්න විදිහට ටෙලිපෝට් කරනවා එක එක තැන් වලට. හරිද? දැන් ලැග් වෙනවා. මුන් ඔක්කොම එකට සෙට් වුණොත් එහෙම මාර වලි ඈ. ඒ මේ පේන්නේ මූ ටෙලිපෝට් එක ගහනවා. හරිද? ඊට පස්සේ මං හිතන්නේ කළු පාටින් තමයි අර මෙවුන් පෙන්නන්නේ. හරිද? මේ ආමි ස්ටෑන්ඩ් ගන්න ගිහිල්ලා මේ එතන ඒ නිකන් මොකක්ද දෙයක් වුණා. හරි කමක් නෑ.. බලපන් කෝ ආමර් එක ඔක්කොම ඉවරයි. මේ මොනවද බං මේ? ස්පෝන් සිම්බියෝට්. මොනාරි තවත් ඉන්ජෙක්ෂන් මොයත් නේ හරිද? දන්නේ නැති උන් සෙට් එකකුත් ඉන්නවා. ෆෝන් කරලා බලමු. මේවා යන යන තැන් වල හම්බෙනවා. හරිද? මේකත් හම්බෙනවා. ඕක හම්බෙනවනේ. මේ තව එකක්. බොස් නෑ තව බොස්. තව බොස් දෙන්නෙක් මං හිතන්නේ හිටියා. අපි අරුන් අතන හොඳ දැන් වලි. කවුරු හරි මැරුණා. හරිද? ඒ වගේම වැඩක් නෑ හරිද? නෑ තව බොස්ලා කීප දෙනෙක් හිටියා මට මතක විදියට හරිද? ඉන්න මං තව චුට්ටක් හොඳට බලමු. නෑ යකෝ මේ ස්නයිපර් සිම්බියෝට් මේ කවුද? මේ පාක ස්පෝන් টොම්ස්ටෝන් ස්පෝන් කාවෙන් ස්පෝන් MJ මම ඔය සෙට් එක මං ගනින් යකෝ. මොකුන් හරි කමන්නේ. මේ මොකෙද්ද බං මේ තෑනෝස් වගේ මොකෙද්ද කියන්නේ? ඔඩ උසිරාවට මේ මොකෙද්ද? ක්‍රේවන් කියන්නේ බොස් කෙනෙක්ද බං? MJ MJ කියන්නේ පොඩි එකාටනේ. කින්ග්පින් අයියෝ අමතක වෙනවනේ. මේ මොකෙද්ද? අයියෝ මදයි. මොකෙක් හරි ඒක ඒකිත් වැඩක් නෑ. ඒ කවුද යකෝ මේ? ඌ අල පල්ලට ගියා. ආයේ නෑ. අරින්නේ යකෝ ටීපී වෙනවද කොහෙද? ලිසඩ්. ඩොක්ටර් ඩී මේ ඉන්නේ අර පොර. තව ඕකත් බොස් කෙනෙක් මං හිතන්නේ. ඔව්. නෑ යකෝ. එහෙම වෙන්න විදියක් නෑනේ. මට මතක විදියට මූ නම් බොස් කෙනෙක්. හරිද? පොඩ්ඩක් ලදරු විදියට ගහගන්නේ හරිද? ඔයාලා ඒ වුණාට තව මොනාව පෙන්නන්න උන්නේ නෑනේ මේ රෙද්දු ඇවිල්ලා කෑවනේ ගම හරිද? ඔන්න තියෙනවා ආම ටිකක් හරිද? අපි ටිකක් එයා එකක් දාලා ඔයාලට චෙක් කරලා. උන්ට ඔළුවට දාන්න එපා. ඔන්න බලපන් යකෝ මම කියලාද හිතුවේ. මේකේ තියෙනවා ඒ මොනවාද ඒ වෙන්නේ? හරිද? ඉස්සල්ලාම අපි මේක ක්ලීන් කරගන්න වෙනවා. නැත්තම් බෑ. මේවා මේ මොනවාද මේ? අනවශ්‍ය දේවල්නේ. තර්ඩ් පර්සන් යන්න ඕනේ මේකේ වැඩ පොඩ්ඩක් බලන්න. හරිද? නෑ තව බොස්ලා කීප දෙනෙක් හිටියා ෆ්‍රෙන්ඩ්ස් හොයාගන්න විදියක් නෑ. හරිද? මට අර අඬු හතරක් තියෙන එකේ ඔය ඕක වැඩක් නෑ බං. හරිද? මේ අඬු හතරක් නෑනේ මුට වැඩක් නෑනේ. බොරු මදිසියනේ දාන්නේ. ඔව්. ලැග් වෙනවනේ බෑනේ කරන්න. හරිද? මේ වගේ තිබ්බේ මං දන්න විදියට. පොඩ්ඩක් ඉන්න. ඒ ඔය යකෝ ඒ බියකෝ ලැග් වෙනවා ෆ්‍රෙන්ඩ්ස්. හරිද? ඔය ඔබ තමයි. හරිද? මේ මොකද්ද? ස්පයිඩර් කොයින්. මේක පේන්නේ නෑ හරිද? ඇයිද දන්නේ මොකක් හරි බග් එකක්. ඉන්න තියෙනවා ෆ්‍රෙන්ඩ්ස්. ආ හරිද? මොනවාද මේ ඉන්නවලු? සිම්බියෝට් ක්ලෝන්ස් ඔන්න ඔහොම එන උඟක් තියෙනවා හරිද? මේ ආමත් තියෙනවා මේකේ අම්බානක හරිද? ඔන්න ඔය ටික තමයි තියෙන්නේ. මේ වගේ මේ උඩද කොහෙද තිබ්බේ? අඩෝ කෝ බං මේවා ටික. ඔය තියෙන්නේ.. මේකෙන් අර අඬු ටික එන එක මොකද්ද බං? ඉතින් ඒව බලන්න ගියපුවාම ආ මෙන්න මේකෙනුත් එනවා මට මතක විදියට. ඕක නෙමෙයි හරිද? එකක් නෙමෙයි. ඊ මොකෙන්ද බං අර අඬු හතරක් ආවේ? මෙන්න මේ වගේ ආම එකක් හරිද? ආ මේකද කොහෙද? ආ ඔය තියෙන්නේ මචං භාණ්ඩේ. මේ වගේ එහෙම එන්න ඩැමේජ් එකක් වෙනවා මං දන්න විදියට. මං කෝ අතෙන්ට. ඒ කෝ බං ආ මගේ ඔළුව පල්ලෙහා නේ තියෙන්නේ. ඔය එක්කද? කෝ කෝ. ඔර ටෙලිපෝට් වෙනවා හරිද? අර අරූගේ මේක ඔය. මොකක්ද ඒක නම් මං දන්නේ. ඉලෙක්ට්‍රික් වෙබ් කියන්නේ මේ මොකක් හරි උඩින් යන්න තියෙන්නේ හරිද ෆ්‍රෙන්ඩ්ස්? හරිද මොකක් හරි මෙන්න මේ කෝ බං ඒක? මේ මොකද්ද මේ වගේ මොකක් ආ හරි ඔය තියෙන වෙබ් ටැබ්. තව මෙන්න මේකෙන් ගන්න ෆ්‍රෙන්ඩ්ස් හරිද? ඔය ඔක්කොම මේවා. එඩිට් ඩයලොග් කෙබුවා. වෙබ් සිප් 2 එක ගමුකෝ. හරිද? දැන් ඇවිල්ලා ඇත්තේ මොකක් හරි. ඒක මේකද? වෙබ් ට්‍රැප් නේ යකෝ. වෙබ් සිප් කෝ. ආ ෆාස්ට්. ඔන්න මචං ඔන්න ඕක ඔහොම තමයි හරිද? මං මේ රෙකෝඩ් කරන හින්දා පොඩ්ඩක් ලැග් වෙනවා හරිද? ඔයාලට මේකේ තර්ඩ් පර්සන් විව් එක පෙන්නන්නම ඕනේ. නැත්තම් මේක ඇක්ෂන් නෑ කියලා හිතනවනේ. ඇක්ෂන් සුපිරියටම තියෙනවා ඈ. MB තුනයි මොඩ් එක. ඩවුන්ලෝඩ් කරගන්න ඕන විදිය ඕන නම් කමෙන්ට් එකක් දාන්න හරිද? මේ ක්‍රාෆ්ට්මන් හරිද? වීඩියෝ තර්ඩ් පර්සන් බෑක් හරිය. ඔන්න බලන්නකෝ විව් එක හරි. විව් එක නෙමෙයි. ඔන්න. ඔන්න ඔහොම තමයි ගහන්නේ. ඌරාට චුට්ටක් ගහලා බලමු. ගහන්න බැරි වෙයි මං හිතන්නේ. ඒ කොහොමද බං මේකට ගහන්නේ? හරිද ෆ්‍රෙන්ඩ්ස් මට ඒක හරියට දැන් ගහ ගන්න බෑ හරිද? මේ වගේ මං හිතන්නේ මොනවා හරි ගහන්න පුළුවන්. ආ ඒකෙනුත් අර අණ්ඩක් වගේ එකක් යන්නේ හරිද? පේනවනේ. මේකෙනුත් හරි. මේක මං දන්න විදියට මොකක් හරි ගිටාර් එකක් වගේ එකක්. මේකෙන් නම් කෝ මේකෙන් නේ යන්නේ. මේකෙන්. ආ මේකෙ මේ. ඔන්න ඔන්න ඔහොම විව් එකක් තියෙනවා හරිද? ආපහු විදින්න පුළුවන්. තවත් එකක් තියෙනවා. ඕකේ මොකක් හරි මේ මට මතක නෑ. ඒ බොම්බ්. එන්න මේක හරිද? මේකෙන් ගිය හැකි මං හිතන්නේ උඩට. දැන් බොම්බ් ඇත්තේ ඉන්වෙන්ටරි හරිද? ඉන්වෙන්ටරි ඕපන් කරපන්. මේ තියෙන්නේ ආ ඔය ඇවිල්ලා. වෙබ් ෂූටර්. ෂූටර්. ඔන්න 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 ඔහොම ඒකෙන් මෙහෙම ගිය හැකි. මේකේ යන විදිය දැකලා තියෙනවද ඔයාලා? ඔව් සෑඩ් ගිහිල්ලා නෑනේ. ඔන්න බලන්න යන විදිය. ඔන්න ඔහොම තමයි යන්නේ හරිද? හදිසි හරි මේ කිට් ඔක්කොම හම්බ වෙනවා හරිද මේ? හදිසි හරි ඒවා නැති වුණොත් එහෙම මෙන්න මේකෙන් ඇවිල්ලා මං හිතන්නේ මොකක් හරි කරන්න පුළුවන්. ඒක දැන් මේ මං තර්ඩ් පර්සන් ඉන්නේ. ඒකින්ද වැඩිය බෑ. කන්ට්‍රෝල් මදි. මෙන්න පේනවනේ. ආයෙ ඉතින් වැඩ්ඩා වගේ ගිය හැකි මේ මොනවා හරි විදලා ආපහු ගිය හැකි. ඔන්න ඔහොම ඉන්න. ඔය කෝ කෝ නෑ නෑ ඕක නෙමෙයි යකෝ. යකෝ ආ මේ තියෙන්නේ යකෝ මොන රෙද්දක් මල්ද මන් දන්නේ. ඔන්න බලපන්. කොහොමද මේ ඒක? හරිද? ඔන්න ඔච්චරයි තමයි ඉතින් අද ගේම් ප්ලේ එකෙන් ගේන්න වෙන්නේ. ගේම් ප්ලේ එකක් නෙමෙයි ඉතින් ස්පයිඩර්මෑන් ඉතින් කිට් තුනක් තියෙනවා, සුපිරි සුපිරි කිට් තියෙනවා, ඒවට අදාළ පවර්ස් තියෙනවා. ඉතින් මේකේ නම් එච්චර පවර්ස් නෑ. තව තියෙනවා මේකේ අර මේ තිබ්බ ඔක්කොම තියෙනවා. මේ බලු පෙන්නන්න. මෙන්න මේ ඔක්කොම තියෙනවා හරිද? මේ ඔක්කොම තියෙනවා කිට් වල. ඉතින්. හරිද? දැන් කිට් අරුන් ඔක්කොම කැඩුවා ගොප්පියෝ ටික. ඒවා ඔක්කොම හම්බ වෙනවා අපිට. හදිසියක් නැති කරගන්න නම් එපා. ඉතින් අහෝ දුක ඉරකි තෙකි තමයි හරිද? එහෙනම් එච්චරයි තමයි අද ගේම් ප්ලේ එකෙන් ගේන්න වෙන්නේ. එහෙනම් හැමෝටම ගුඩ් බයි..